හෙලෝ හෙලෝ ළමයි, කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද ඩේ ව්ලොග් එකක් ෂෙයා කරගන්න තමයි හදන්නේ. මාසෙකට පස්සේ ඉතින් ඔන්න එයා අද නිවාඩු ආවා. ඉතින් මම ලෑස්ති වෙන්නේ එයා කන්න කැමති කෑම ටික අද හදලා දෙන්න. ඉතින් එයා කී රොටි ගොඩ කාලෙකින් කාලා නැහැ කිව්වා, අවුරුදු ගානකින්. ඉතින් මං අද කී රොටි හදනවා. ඉතින් අයිස්ක්‍රීම් සංග්‍රහය තමයි මේ. මං මොකද කරන්නේ? මොනවද හදන්නේ? තලාක් ගලා. තලාක් ගලා හදලා අම්මා. මෙතන වෙරළුත් තැම්බෙනවා ළමයි. මං හෙට අරන් යන්න වෙරළු අච්චාරු හදලා දෙන්න කියලා. එතකොට බෝඩිමේ තියාගෙන කන්න පුළුවන් කියලා. ඉතින් දැන් වෙරළුත් තැම්බෙන්න තිබ්බා. තලාක් ගලත් හදනවා. කණ්ඩාස එක මොනවද අද? කී රොටි. කී රොටි. එහෙනම් කී රොටි හදද්දි හම්බෙමු. මේ වගේ පුච්චන එක. Thank you. හරි ළමයි, දැන් අපි තුන්දෙනා මේ ලෑස්ති වෙන්නේ පොඩි ෆනි TikTok ටිකක් කරන්න. ඒක ඔයාලට මගේ TikTok account එකෙන් බලා ගන්න පුළුවන්. හරි, දැන් අපි මේ හදන්නේ කී රොටි. ඉතින් මුල්ම කී රොටිය හැදුවේ එයා. හරිම ලස්සනට ආවා. දැන් ඔන්න මමත් හදනවා. ළමයි, තාච්චිය ගැන වැඩිය හිතන්න එපා. මේක හදන්න වෙනම තාච්චි ඇති, වෙනම හැඳි ඇති. ඉතින් දැන් අපි ගාව තියෙන දේවල් තමයි අපි මේ පාවිච්චි කරන්නේ. රසයිද? එන්න ඔයා දැන් කියන රසයිද කියලා. රසයිද? ඇත්තටම රසයි. ඇත්තටම රසයිද? ඇත්තටම රසයි. එහෙනම් තව චුට්ටක්. මං යනවා. බයි බයි. ඉතින් ඊට පස්සේ අපි නංගිව දාන්න ගියා බස් එකට. නංගිත් නිවාඩු ඉවර වෙලා යනවා අද ආපහු කැම්පස් එකට. ඉතින් ළමයි අදට ගිහින් එන්නම් එහෙනම්. මේ තියෙන්නේ මගේ ෆියුරා ෆැෂන් TikTok account එක. ඉතින් මේකත් ෆලෝ කරලා තියාගන්න. ඔයා කැමති ලස්සන ඇඳුම් අපෙන් ගන්න පුළුවන්. මට මැසේජ් එකක් දාන්න. Thanks for watching.